OnePlus සමාගම විසින් මේ වෙනකොට එකලන ෆ්ලැග්ෂිප් සීරීස් එකේ OnePlus 10 Pro කියන ස්මාර්ට්ෆෝන් එක රිලීස් කරලා තිනවා. ඉතින් අද අපි මෙන්න මේ වීඩියෝ එකේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ පෙට්ටිය මොන වගේ දේවල්ද බලා ගන්න පුළුවන් වෙනවත් එක්කම අන්බොක්සිං එක සහ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එකත් එක්ක කලින් ජෙනරේෂන් එකේ ෆෝන් එකට වඩා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මොන වගේ දේවල්ද මේගොල්ලෝ වැඩිපුර ලබා දීලා තියෙන්නේ වගේ හැම දෙයක් ගැනම කතා කරන්න බලාපොරොත්තු ඉන්නවා. ඉතින් ඔයාලා ඉස්සරහට OnePlus ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න බලාපොරොත්තු ඉන්නවා නම් මතක තියමු මේක ස්කිප් නොකර බලන්න. එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බොක්ස් එක ගැන කතා කරනකොට අපිට normal OnePlus smartphones එන විදිහටම බලා ගන්න පුළුවන් වෙන්නේ. රතු පාට පෙට්ටියක ඉස්සරින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ variant එක සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ බොක්ස් එක ඇරියන් පස්සේ අපිට මුලින්ම paperbox packaging එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ paperbox packaging එක පැත්තකින් තියලා ඊළඟට අපිට ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට දාන්න පුළුවන් විදිහේ TPU case එකකුත් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ TPU case එකෙත් පිටිපස්සේ OnePlus logo එක සහ පැත්තෙන් never settle කියන දේ සඳහන් කරලා තියෙනවා. ඒකත් එක්කම ඊළඟට 80 watt fast charging wall adapter එකක් වගේම Type C to Type A cable එකකුත් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් අර paperbox packaging එක ඇතුලේ අපිට quick start guide එක never settle කියන stickers වගේම sim removal tool එකත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බිල්ඩ් ක්වොලිටි ගැන කතානකොට අපිට ඉස්සරහා සහ පිටිපස්ස කියන දෙකම ග්ලාස් වලින් තමයි මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. ඒකත් එක්කම ඉස්සරහා ග්ලාස් එක Corning Gorilla Glass Victus කියන ප්‍රොටෙක්ෂන් එකත් එක්ක ලබා දීලා තියෙනවත් එක්කම පිටිපස්ස ග්ලාස් එක normal Gorilla Glass protection එකක් ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ පිටිපස්ස ලබා දීලා තියෙන ග්ලාස් එක matte finish එකත් එක්ක තමයි මේගොල්ලෝ ලබා දීලා තියෙන්නේ. ඒකත් එක්කම ඇලුමිනියම් ෆ්‍රේම් එකක් මැදට ලබා දීලා තියෙන හින්දා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඉන්න and feeling එක අපිට ගොඩක් හොඳින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක අපිට ග්‍රෑම් 200කට ආසන්න බරකින් තමයි මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකත් එක්කම මිලිමීටර් 8.6ක thickness එකකින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ ගැන කතා කරනකොට අපිට අඟල් 6.7ක LTPO2 AMOLED ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. 120Hz refresh rate එකක්, HDR10+ support එක වගේම 1300p brightness level එකක් මෙන්න මේ ඩිස්ප්ලේ එක හරහා අපිට ලබා ගන්න පුළුවන්. ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක අපිට always on කියන ඔප්ෂන් එකකුත් ලබා දීලා තිනවා. ඉතින් මේකෙත් අපිට ගොඩක් හොඳ patterns එක්ක ගොඩක් හොඳ designs අපිට මෙන්න මේ always on display ඔප්ෂන් එක විදිහට තියාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා setup එක ගැන කතා කරනකොට අපිට OnePlus 9 Pro එහෙම නැත්නම් කලින් ජෙනරේෂන් එකේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වුණ කැමරා සෙට් එකමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි මෙන්න මේ OnePlus 10 Pro කියන ස්මාර්ට්ෆෝන් එකේ වෙනසක් විදිහට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ ලබා දීලා තියෙන ultra wide sensor එක. ඉතින් කලින් ජෙනරේෂන් එකේත් අපිට මෙගාපික්සල් 50ක sensor එකක් තමයි ලබා දීලා තිබුණේ. ඉතින් මේ sensor එකටත් මෙගාපික්සල් 50ක sensor එකක් තමයි ලබා දීලා තින්නේ. හැබැයි මෙන්න මේ OnePlus 10 Pro කියන ස්මාර්ට්ෆෝන් එකේ field of view එක වැඩි කරලා තියෙනවා. ඒ කියන්නේ degrees 150 දක්වා අපිට field of view එකකින් මේ වෙනකොට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක හරහා photos capture කරගන්න පුළුවන් හැකියාවන් තියෙනවා. හැබැයි මේගොල්ලෝ මෙම field of view එක වැඩි කරලා තිබුණාට මෙන්න මේ ultra wide sensor එකේ අපිට එච්චර හොඳ low light performance එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් ඒක ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ෆොටෝ එකේ වම් පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ OnePlus 9 Pro කියන ස්මාර්ට්ෆෝන් එකේ night mode එකේ ultra wide lens එක හරහා capture කරපු ෆොටෝ එකක්. ඒකත් එක්කම දකුණු පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ OnePlus 10 Pro කියන ස්මාර්ට්ෆෝන් එකේ ultra wide sensor එක හරහා ගත්තු low light picture එකක්. ඉතින් මේ ෆොටෝස් දෙක බලනකොට මේ වෙනකොටම ඔයාලට වෙනස තේරුම් ගන්න පුළුවන්. ඒ කියන්නේ OnePlus 10 Pro කියන ස්මාර්ට්ෆෝන් එකේ එච්චර හොඳ low light performance එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ කියන්නේ OnePlus 9 Pro කියන ස්මාර්ට්ෆෝන් එකේ OnePlus 10 Pro කියන ස්මාර්ට්ෆෝන් එකට වඩා ගොඩක් හොඳ quality photos ultra wide lens එක හරහා night mode එකේදී capture කරගන්න පුළුවන්. ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන තවත් disadvantage එක තමයි අපිට auto focus option එක ultra wide sensor එකට ලබා දීලා නැහැ. ඉතින් මේකත් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් වන photos දැක්කම තේරුම් ගන්න පුළුවන්. ඒ කියන්නේ OnePlus 9 Pro කියන ස්මාර්ට්ෆෝන් එකේ ultra wide sensor එකේ auto focus option එක හරහා capture කරපු photo එකක් තමයි ඔයාලට වම් පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අන්න ඒකම OnePlus 10 Pro කියන ස්මාර්ට්ෆෝන් එක හරහා ගත්ත photo එකක් තමයි ඔයාලට දකුණු පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ 10 Pro කියන ස්මාර්ට්ෆෝන් එකේ අපිට auto focus option එක එහෙම නැත්නම් object එක focus වෙලා නැහැ කියන එක ඔයාලට බලා ගන්න පුළුවන්. හැබැයි 9 Pro එකේ ගොඩක් හොඳින් ultra wide sensor එකේ වුණත් අපිට object එක focus වෙලා තියෙනවා. ඉතින් ඒකත් එක්කම අපිට මෙගාපික්සල් 48ක main sensor එකක් වගේම මෙගාපික්සල් 8ක telephoto lens එකක් මේකේ පිටිපස්ස කැමරා සිද්දට අපිට බලා ගන්න පුළුවන්.
ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේන් සෙන්සර් එක හරහා අපිට 8K at 30 fps වලින් වීඩියෝ ෂූට් කරගන්න පුළුවන්. ඒක තමයි 4K at 120 fps වලින් උත් අපිට වීඩියෝස් කිසිම ප්‍රශ්න නැතුව ෂූට් කරගන්න පුළුවන් හැකියාවන් තියෙනවා. ඉතින් ඒකට අපි සෙල්ෆි කැමරාව විදියට මෙගාපික්සල් 32ක සෙන්සර් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒකට තමයි ඊළඟට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ප්ලැට්ෆෝම් එක ගැන කතා කරනකොට අපිට Qualcomm Snapdragon ලගේ 8 Gen 1 කියන chipset එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එක ලබා දීලා තින්නේ. ඒකත් එක්කම Android 12.1 කියන එක සහ ColorOS 12.1 කියන OS එක යටතේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන කියන්න ඕන තව දෙයක් තමයි මේ වෙනකොටත් OnePlus සමාගම Oppo සමාගම විසින් ඉන්ටග්‍රේට් වෙලා එම නැත්නම් Oppo සමාගමත් එක්ක එකතු වෙලා තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන්ස් රිලීස් කරන්නේ. ඉතින් මේක නිසා මේ වෙනකොට ඒ කියන්නේ කලින් ජෙනරේෂන් එකේ අපිට බලා ගන්න පුළුවන් වන OnePlus සමාගමට ආවේනික වූ Oxygen OS එක අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් හැකියාවක් නැහැ. ඒ කියන්නේ තවදුරටත් Oppo ස්මාර්ට්ෆෝන්ස් වල බලා ගන්න පුළුවන් වන ColorOS එක තමයි මෙන්න මේ OnePlus ස්මාර්ට්ෆෝන්ස් වලත් අපිට ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකටම කියනකොට තව දෙයක් තමයි මේ වෙනකොට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක චයිනා වලට විතරයි ලොන්ච් වෙලා තියෙන්නේ. ඉතින් ඉස්සරහට ග්ලෝබලි ලොන්ච් වෙනකොට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අර අපි කලින් කතා කරපු Oxygen OS එකේ ස්කින් එක විතරක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අර Oxygen OS එක එහෙම්ම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට ලබා දෙන්නේ නැතුව පොඩි user friendly features ලබා දෙන්න පුළුවන් හැකියාවන් තියෙනවා. කොහොම නමුත් අපි ඉස්සරහට බලමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක රිලීස් වෙනකොට කොහොමද ලොන්ච් වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ performance එක ගැන කතා කරනකොට අපිට ඕනම day to day activity එකක් උදාහරණයට games වේවා එහෙම නැත්නම් photo editing video editing වගේ ඕනම දෙයක් heating issue එකකින් තොරව ගොඩක් ලේසියෙන්ම සහ fastly මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක හරහා කරගන්න පුළුවන් හැකියාවන් තියෙනවා. ඉතින් ඒකත් එක්කම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට under display fingerprint sensor එකත් මෙගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් මේක හරහාත් ගොඩක් ඉක්මනටම අපේ ස්මාර්ට්ෆෝන් එක අන්ලොක් කරගන්න පුළුවන්. ඒකට තමයි ෆේස් අන්ලොක් පහසුකමත් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් ඒකත් එක්කම අපිට මිලිඇම්පියර් 5000ක බැටරිය සහ බැටරිය charge කරන්න 80 watt fast charging support එකත් ලබා දීලා තියෙනවා. ඒකත් එක්කම අපිට wireless charging විදියටත් 50 watt fast charging support එක මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ performance එක කියන්නේ මේ ස්මාර්ට්ෆෝන් එක charge වෙන්න කොච්චර වෙලාවක් ගන්නවද එහෙම නැත්නම් මේ ස්මාර්ට්ෆෝන් එකේ full review එකක් ඔයාලට දැනගන්න ඕන නම් මතකද අපේ YouTube channel subscribe කරලා තියාගන්න. මොකද මේ ස්මාර්ට්ෆෝන් එක කාලයක් use කරනකොට මොන වගේ ප්‍රශ්නද එන්නේ කොච්චර charging speed එකක් යනවද වගේ හැම දෙයක්ම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ගැන එන full review video එකේදී ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒක miss නොකර බලා ගන්න ඕන නම් දැම්ම අපේ YouTube channel subscribe කරලා තියාගන්න. ඉතින් අන්තිමට මේ ස්මාර්ට්ෆෝන් එකේ මිල ගණන් ගැන කතා කරනකොට ආසන්න වශයෙන් 1,50,000කට ආසන්න මුදලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකත් ඇවිල්ලා 100%ම ෂුවර් කරපු නැති ප්‍රයිස් රේන්ජ් එකක්. මොකද මේ වෙනකොටත් අපිට තහවුරු කරලා කියන්න පුළුවන් හැකියාවක් නැහැ මේක කොච්චරක් වෙනවද කියලා. ඉතින් චයිනා වලට රිලීස් වෙච්ච ප්‍රයිස් එක හැමම කන්වර්ට් කරලා බලනකොට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකට ආසන්න මුදලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙනම් ගොඩක් ස්තුතියි මෙඩුව වලට. මෙඩුව like කරන්න share කරන්න පුළුවන් අපිට channel subscribe කරන්න. එහෙනම් අමුතු තවත් interesting video එකකින්. I won't ever let the doubt creep in. Gotta pop a couple more aspirin. I don't think I'll ever let you in. Easier to break it off best friends. I don't really understand myself. I don't really understand, need help. I don't wanna be left on the shelf. Couldn't even hear me if I yelled. It's so cold outside.